හැමෝටම සුබ දවසක්. ඉතින් ඔන්න අද අපේ වීඩියෝ එකෙන් ඔය කට්ටියට අරන් ඇවිල්ලා තියෙන්නේ data entry jobs කරලා මුදල් උපයන්න පුළුවන් විදිහේ platform එකක් සම්බන්ධ වීඩියෝ එකක්. ඉතින් මේ වෙනකොටත් මෙන්න මේ platform එක හරහා ගොඩක් කට්ටිය මේ වෙනකොටත් අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පටන් අරන් තියෙනවා. ඉතින් ඔයාට ෆ්‍රී වෙලාවක් තියෙනවා නම් ඉතින් ඔයා ජොබ් එකක් කරන ගමන් අමතරව part time job එකක් විදිහට වුණත් එහෙම නැත්නම් full time job එකක් විදිහට වුණත් කරන්න හැකියාව තියෙනවා. මෙන්න මේ data entry jobs කරලා ඔයාට හැකියාව තියෙනවා අන්තර්ජාලය හරහා මුදල් උපයන්න. හරි. ඉතින් ලංකාවේ ඕනම කෙනෙක්ට කරන්න පුළුවන් වැඩක් මේක. ඉතින් ඔයාලා එදිනෙදා භාවිතා කරන වෙබ්සයිට් එකකින් තමයි අපි මෙන්න මේ විදිහට මුදල් උපයන්න යන්නේ. ඉතින් ඔයාලා බලන්න මෙන්න මේ විදිහට ඔයාලා try කරලා තියෙනවද? ඉතින් මේ ගැන හොයලා බලලා ඔයාලට හැකියාව තියෙනවා මුදල් උපයන්න පටන් ගන්න. ඉතින් මේකේ අපිට dead end jobs ඉතින් තවත් කෙනෙකුට ජොබ් එකක් කරලා දීලා තමයි මුදල් උපයන්න පුළුවන් වෙන්නේ. හරි. ඉතින් ඔයාලට තියෙන ස්කිල් එකට අනුව ඉතින් ඔයාගේ ස්කිල් එකට අනුව හොඳ වැටුපක් එක්ක හොඳ ජොබ් එකක් ඔයාලට මෙන්න මේකෙන් තෝරගන්න හැකියාව තියෙනවා. හරි. ඉතින් අපි බලමු මෙන්න මේ විදිහට අපිට මුදල් ගෙවන මෙන්න මේ වෙබ්සයිට් එක මොකද්ද, මේ ප්ලැට්ෆෝම් එක මොකද්ද කියලා අපි බලමු මේ වීඩියෝ එක ඇතුළට ගිහිල්ලා. හරි. ඉතින් channel එකට තාමත් අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න පටන් ගන්න. මීට කලින් මං ජොබ්ස් වීඩියෝ තමයි අරගෙන ආවේ ඔයාලට මේ වෙබ්සයිට් එක හරහා. හරි. ඉතින් මෙතනින් ඉස්සරහට ඔයාලට මම ඔන්ලයින් ජොබ්ස් මෙන්න මේ විදිහට අරගෙන ඇවිල්ලා තියෙනවා. ඔන්ලයින් ජොබ්ස් කරලා මුදල් උපයන්න කැමති කට්ටිය අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න. හරි. ඉතින් ඔයාලට මං මෙන්න මේ සම්පූර්ණ විස්තරය කියන්නම් මේ වීඩියෝ එක ඇතුළට ගිහිල්ලා. හරි. ඉතින් මං දැන් ඔයාලට කියන්න යන්නේ මෙන්න මේ ජොබ්ස් ඔයාලා කොහොමද හොයාගන්නේ, කොහොමද මේ ජොබ්ස් කරන්නේ කියලා. හරි. ඉතින් ඔයාලට පුළුවන් මුලින්ම වගේ ෆෝන් එකේ තියෙන Chrome එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට Chrome එක ඇතුළට යන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ikman.lk කියලා සර්ච් කරලා මෙන්න මෙතන ikman.lk website එක ඇතුළට යන්න. ඉතින් මේ එනකොටත් ඔයා දන්නවා ඇති මේකේ ජොබ්ස් තියෙනවද නැද්ද කියලා. හරි. ඉතින් මේකට ඇවිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේකෙන් කැටගරිස් තෝරන්න. ඉතින් මේක එදිනෙදා භාවිතා කරන ikman.lk website එක තමයි මං අද ඔයාලට මේ විදිහට රෙකමන්ඩ් කරන්නේ. හරි. ඉතින් ඔයාලා මෙතනින් ඇවිල්ලා මුලින්ම සර්ච් කරගන්න ජොබ්ස්. ඉතින් හරි මෙන්න මෙතන ජොබ්ස් ඔයාලට සර්ච් කරගන්න පුළුවන්. හරි. ඉතින් මෙන්න මෙතන සර්ච් කරාම data entry jobs කියලා ඔයාලා සර්ච් කරොත් එහෙම මෙන්න මෙතන data entry jobs කියන මෙන්න මේ කැටගරි එකට අදාළ විස්තර එනවා. හරි. ඉතින් මෙන්න මේක ඔයාලා ක්ලික් කරන්න. හරි. ඉතින් මේක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඇතුළට ආවහම data entry jobs තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට female අයට විතරක් කරන්න පුළුවන් jobs තියෙනවා. ඒ වගේම ඕනම කෙනෙක්ට කරන්න පුළුවන් jobs තියෙනවා. ඉතින් වයස ප්‍රශ්නයක් නෑ. මෙන්න මේ jobs කරන්න පුළුවන්. හරි. ඉතින් මේ ලංකාවේම හෝ වෙනත් රටවල තියෙන වෙබ්සයිට් වලින් තමයි මෙන්න මේ ජොබ්ස් ඔයාලට ලබා දෙන්නේ. හරි. ඉතින් මෙතනදී බලා ගන්න බෑ රුපියල් 45,000 ඉඳන් රුපියල් 85,000ක් වෙනකන් වැටුපක් ගෙවනවා මෙන්න මේ ජොබ් එක ඔයාලා කරොත් එහෙම. ගාල්ලේ තමයි මෙන්න මේ data entry jobs එක කම්පැනි තියෙන්නේ. හරි. ඉතින් සම්පූර්ණ විස්තරය ඔයාලට සිංහලෙන්ම බලා ගන්න පුළුවන්. හරි. ඉතින් කළුතර, ඒ වගේම කොළඹ, බදුල්ල මෙන්න මේ ලංකාවේ ඇතුළෙම තියෙන කම්පැනි වලින් තමයි ඔයාලට මෙන්න මේ ජොබ්ස් ලබා දෙන්නේ. ඉතින් මේවා ඔයාලට ගෙදර ඉඳන් ෆ්‍රී වෙලාවට කරලා මුදල් උපයන්න හැකියාව තියෙනවා. ඉතින් බලා ගන්න පුළුවන් මෙහෙම පහළට ආවොත් මෙන්න මේ විදිහට වෙරිෆයිඩ් එම්ප්ලොයර් කියලා සඳහන් කරලා තියෙන. ඒ කියන්නේ මේ වෙරිෆයි කට්ටිය තමයි ඉන්නේ. ඉතින් ස්කෑම් වෙන්න ගොඩාක්ම ඉඩ අඩුයි. ඉතින් මොකද ගොඩක් හොඳ ඇප්ලිකේෂන් එකක් ඇතුලේ තමයි මේක යන්නේ. හොඳ ප්ලැට්ෆෝම් එකක් ඇතුලේ යන්නේ මේක. ඉතින් ඒ නිසා ඔයාලට මෙන්න මේ ජොබ්ස් කරන්න පුළුවන්. මේ ජොබ්ස් කරලා ඔයාලට මුදල් උපයන්න හැකියාව තියෙනවා. හරි. ඉතින් මෙතනදී ඔයාලට මෙන්න මේ කැමති ජොබ් එකක්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනදී රුපියල් 55,000ත් 85,000ත් අතර වැටුපක් ගෙවනවා. ඉතින් මෙන්න මේ ජොබ් එකට මං යන්නම්. ඊට පස්සේ ඒ වගේම බලා ගන්න පුළුවන් ඔයාලට මේ පැත්තේ කෙරවලින් දාලා තියෙනවා. මෙන්න මේ විදිහට. පැය 14කට කලින් යගම් පැය 16කට කලින් මෙන්න මේ විදිහට හරිම අලුත් විදිහට තමයි තියෙන්නේ ඔක්කොම. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලට මෙන්න මේක හරහා ගේමක් ගහ ගන්න පුළුවන්. හරි. ඉතින් මෙන්න මේ data entry jobs කියන එක මම මේ විදිහට ක්ලික් කරන්නම්. හරි. ඉතින් මේ ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේකට අදාළ විස්තරය සඳහන් කරලා තියෙනවා. සම්පූර්ණයෙන්ම සිංහලෙන් තමයි මෙන්න මේක අපිට සඳහන් කරලා තියෙන්නේ. හරි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ටික කියවන්න පුළුවන් ඔයාලට. මේ ටික කියවලා බලලා ඔයාලට හැකියාව තියෙනවා මෙන්න මේ එකත් එක්ක ජොයින් වෙලා වැඩ කරන්න. හරි. ඉතින් මුලින්ම මේක කරන්න ඕනේ විදිය සඳහන් කරලා තියෙනවා. අයදුම් කරන ආකාරය සඳහන් කරලා තියෙනවා. ඊට සඳහන් එම්ප්ලොයි වෙබ්සයිට් එකේ ඇති ලින්ක් එක ක්ලික් කර ඇප්ලයි කරන්න කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට ඇප්ලිකේෂන් එකක් දාන්න පුළුවන්. විනාඩි 15ක් ඇතුළත ඔයාලව සම්බන්ධ කරගන්නවා කියලා තමයි මෙන්න මේ විදිහට සඳහන් කරලා තියෙන්නේ. එතනින් එහාට ඔයාට මෙන්න එන්නේ සම්බන්ධ කරගන්න එක්කෙනත් එක්ක ඊමේල් හරහා හෝ කැමති විදියකට ඔයාලට මේකේ කතා කරලා එයත් එක්ක තමයි ඔයාලට වැඩ කරන්න තියෙන්නේ. එයා හරහා තමයි ඔයාට මුදල් ලබා. ලබා දෙන්නේ මේ හැම දෙයක්ම කම්පැනි හරහා තමයි ඔයාලට වෙන්නේ. ඉතින් මෙන්න මේ ටික ඔයාලට හරියට කියවලා බලලා ඔයාලට හැකියාව තියෙනවා හරියට කරලා මෙන්න මේක හරහා මුදල් උපයන්න පටන් ගන්න. හරි, ඉතින් මේ එක ජොබ් එකක් විතරයි මම මේ දේ ඔයාලට ඕපන් කරලා පෙන්නුවේ. ඔයාලට ඉතින් අර තියෙනවනේ වෙරිෆයිඩ් එම්ප්ලොයි කියලා. ඉතින් ඒ කට්ටියත් එක්ක වැඩ කරන්න. මොකද එතකොට ඔයාලට ඉස්සරහට කිසිම ගැටලුවක් ඇති වෙන එකක් නෑ. මොකද වෙරිෆයිඩ් කට්ටිය ඔයාලට හොඳින් මුදල් ගෙවයි. ඔයා හරියට වැඩේ එයාට කරලා දුන්නොත් ඔයාලට අනිවාර්යයෙන්ම මේකේ මුදල් ගෙවයි. හරි, ඉතින් මෙන්න මේ විදිහට තමයි මං ඔයාලට සඳහන් කරන්නේ. ඉතින් මේකේ මම තියාගන්නේ නෑ. ඉතින් මම ඔයාලට මේක හඳුන්වා දෙනවා විතරයි. මොකද මේකේ මුදල් ගෙවන හොඳ එම්ප්ලොයර්ලා ඉන්නවා. ඒ කියන්නේ මුදල් ගෙවන හොඳ කට්ටිය ඉන්නවා. ඉතින් ඔයාලට එයාලත් එක්ක ඒ බයස්ලත් එක්ක ඔයාලට වැඩ කරන්න හැකියාව තියෙනවා. හරි, ඉතින් ඔයාලට හැකියාව තියෙනවා මෙන්න මේ විදිහට මේක අරන් මුදල් උපයන්න. ඉතින් මං මේ එකක් විතරයි සඳහන් කරලා පෙන්නුවේ. මං තවත් ජොබ්ස් ඔයාලට පෙන්වන්න මේ විදිහට කෑගල්ලේ ඒ වගේම ඔයාලට ළඟ තැනකින් වුණත් මේකේ ජොබ් එකක් හොයාගන්න පුළුවන්. මොකද ඔයා ගෙදර ඉඳන් තමයි මේක කරන්න ඕනේ. ඔයා කොහෙවත් යන්න අවශ්‍ය නෑ. ඔයාලට ගෙදරට වෙලා දවසට පැය ගණන් පැයක් දෙකක් හෝත් ඊට අමතර කාලයක් වැය කරලා ඔයාලට හැකියාව තියෙනවා මෙන්න මේක හරහා මුදල් උපයන්න. හරි, ඉතින් මෙන්න මේක තමයි මට අද ඔයාලට කියන්න ඕනුනේ. මෙන්න මෙහෙම ඔයාලට මුදල් උපයන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඉතින් මේකෙදි ඔයාලට බලා ගන්න පුළුවන් රුපියල් 45,000 85,000 අතර මුදලක් ගෙවනවා. පාර්ට් ටයිම් තමයි ඔයාලට මේකේ වැඩ කරන්න තියෙන්නේ. ඒ වගේම බලා ගන්න පුළුවන් ඒකට අවශ්‍ය එඩියුකේෂන් එකත් අහනවා. ඉතින් ඕ ලෙවල් විතරයි ඔයාලට අවශ්‍ය කියලා, ඔයාලට ඕ ලෙවල් විතරයි අවශ්‍ය කියලා මෙතනදී සඳහන් කරලා තියෙන්නේ. ඒ වගේම මේකට අපි අයදුම් කරන ලින්ක් එක තමයි මෙන්න මේ උඩ තියෙන්නේ. මෙන්න මේ ලින්ක් එක හරහා තමයි ඔයාලට මේකේ මුදල් උපයන්න පටන් ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ මුලින්ම ඔයාලට අයදුම් කරන්න පුළුවන් වෙන්නේ. හරි, ඉතින් මෙන්න මේ සම්පූර්ණ විස්තරේ ඔයාලට හැම දෙයක්ම මෙතනදී සිංහලෙන් පහළින් බලා ගන්න පුළුවන් මං කලින් කිව්වා වගේ. ඉතින් කැමති කට්ටිය මේකට ජොයින් වෙලා වැඩ කරන්න පටන් ගන්න. හරි, ඉතින් මං මේ වීඩියෝ එක අදට මේ විදිහට ඉවර කරන්නම්. ඉතින් මෙන්න මේ වගේ අලුත් වීඩියෝස් ඔයාලට ඉස්සරහට බලා ගන්න පුළුවන් අපේ channel එක subscribe කරලා තියාගත්තොත්. ඉතින් මේකේ තියෙන කැමතිම ජොබ් එකක් කරලා ඔයාලට හැකියාව තියෙනවා මුදල් උපයන්න පටන් ගන්න. හරි, ඉතින් මෙන්න මේ විදිහට තමයි අද මේ වීඩියෝ එක අරන් ආවේ. ඔයාලට මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම තවත් යාළුවෙකුට ෂෙයා කරන්න අමතක කරන්න එපා. අපේ channel එක subscribe කරන්න, notification bell එක click කරන්න. එතකොට ඊළඟ වීඩියෝ එකත් ඔයාලට ගෙන්න ගන්න හැකියාව තියෙනවා. හරි, ඉතින් මම මේ වීඩියෝ එක මේ විදිහට ඉවර කරන්නම්. හැමෝටම සුබ දවසක්.